රංචුවකට මිතුරු කල්ලියකට බඳිනු බෑනේ වැට විඳිනවා රුපු බල. සොයුරු රංචුවකට මිතුරු කල්ලියකට බඳිනු බෑනේ වැට විඳිනවා රුපු බල. එඩි පපා බල පපා රකිමු භූමිය සදා චතුර සේනාවකි මේ පුංචි සොල්දාදුවෝ. ගිනි හිම වායු පාෂාණ බල ඇති අරුම පොඩි විරුවෝ, පොඩි විරුවෝ. ඩ්‍රේක්, පොඩ්ඩක් මං කියන දේ අහන්න. මං නම් කියන්නේ ෆයර් ටීම් එක තමයි හොඳම. මොකද එයාලගේ ටැලන්ට්ස් අපිට හිතන්නවත් බෑ. තියෙන හැම තරගයක්ම වගේ දිනන්නේ එයාලා. නැද්ද මං කියන්නේ? මෙහෙමයි රේ, ෆයර් ටීම් එක නෙමෙයි ශක්තිමත්ම ටීම් එක. රොක් ටීම් එක තමයි ශක්තිමත්ම. එයාලා තමයි හැමදාම දිනන්නේ. ගල් විසික් කරන තරඟ තිබුණත්, ගල් තල්ලු කරන තරඟ තිබ්බත්, ගල් පෙරළන තරඟ තිබ්බත් අපි දිනනවා. ඔය කිව්වට ගල් කැටයක්වත් විසික් කරන්න පුළුවන් වෙන එකක් නෑ. බං ඔයාට අලුතෙන් මතක් කරලා දෙන්න ඕනේ අයිස් ටීම් එක තමයි ශක්තිමත්ම කියලා. ඔයාලට අපේ බුද්ධියත් එක්ක හැප්පෙන්නවත් පුළුවන්ද? මොකුත් නොකිය හිටියා නම් හොඳයි වගේ. අයියෝ මොනවද ඊකෝ? ඔයා දන්නවනේ ෆයර් ටීම් එක තමයි හොඳම කියලා. මොනවා වුණත් මගේ යාළුවෝ ටික තමයි හොඳම. ඔව් රිෆ්, ඔයාගේ හීන ලෝකේ ඉන්න යාළුවෝ ටික මගේ හීන ලෝකේ ඉන්න යාළුවන්ට වඩා ගොඩක් හොඳයි තමයි. හීන ලෝකේ? ඔයා කියන්නේ ගෝර්මිටි බොරුවක් කියලාද? එහෙනම් මොකටද අපි එයාලගේ ටවර් එක හොයන්නේ? මොකද ඒක අපේ සම්ප්‍රදායක්. හැම ගෝමියන් කෙනෙකුටම ලොකු වෙනකොට එයාලගේ දක්ෂතාවයන් අඳුනගන්න ගෝර්මිටි බලකොටුවට යන්න වෙනවා. නපුර පරාද කරන්න ඒකෙන් ශක්තියක් ලැබෙනවා කියලා කතාවක් තියෙනවා. අනේ මන්ද ඔයාලට හිතෙන්නේ නැද්ද ඒක නිකන් සුරංගනා කතාවක් කියලා? පුංචි කොල්ල ටික ඔයාලට කොහෙන්ද මෙච්චර හයියක් වොයිඩස්ගේ බලය ගැන කතා කරන්න? මම තමයි අඳුරු ලෝකේ ප්‍රධානියා. පැටලුණා වගේ. ඒරන් මෙන්න මෙහාට එනවා. හැලෝ යාළුවනේ, අහුණා නේද මගේ ගැටේට ඔයාලා? මං වොයිඩස් වගේ කතා කරද්දි ඔයාලා නිකන් පූස් පැටව් වගේ. මට නම් හිතා ගන්නත් බෑ. මං වගේ අයිස් එක්ක වැඩ කරන කෙනෙක් මේ වගේ ගින්දර එක්ක වැඩ කරන පණ්ඩිතයෙක් එක්ක, ඒ වගේම ගල් තමයි හොඳම කියලා හිතන් ඉන්න කෙනෙකුයි, හුළඟින් වැඩ ගන්න විහිළුකාරයෙකුයි කොහොම ගිහිල්ලා අර ටවර් එක හොයා ගන්නද කියලා. වැඩිය හිතන්න නැතුව කළොත් පුළුවන්. එන්න යන්න. සූර්යග්‍රහණය? ඒත් මං ඒකට ලෑස්ති නෑනේ. අනේ මොකද්ද මේ වෙන්නේ? හොඳයි. තාමත් පළඟු වල ප්‍රශ්නයක් නැතුව ඉර එළිය වැටෙනවා. ඒත් ටවර් මට කියන්න මේ මොකද්ද සිද්ධ වෙන්නේ කියලා. Thanks tower. නපුරට විරුද්ධව සටන් කරන්න පුරාණ නයිට්වරු නැවත එනවා. ආ. එයාලා පැමිණෙන දිනේ උදා වෙන්නේ හරියටම සූර්යග්‍රහණයක් තියෙන දවසේ. ඒ දවස උදා වුණාම හැම තැනම රජ කරන්නේ අඳුර විතරයි. ඩාකන්ස්, අද තමයි ඒ සූර්යග්‍රහණේ තියෙන දවස. ඇති යන්තම් මෙහෙම පැන ගන්න විදියක් හම්බුණා. ඉඳලා එපා වෙලා තිබුණේ අනේ. අපිට ඉස්සර හිටියා වගේම එළියට ගිහිල්ලා ගොඩක් සතුටින් ඉන්න පුළුවන් වෙයි. සූර්යග්‍රහණයේ වෙලාවට ගොරුමිටි ටවර් එකේ බලය අඩු වෙනවා. එතකොට පුළුවන් අපිට පාරක් හදන්න. එතකොට බලමු ඒගොල්ලෝ කොහොමද මගෙන් බේරෙන්නේ කියලා. ග්‍රැග්, ගිහිල්ලා මට එල්ස්ටාර් පளிඟුව ගෙනත් දෙනවා. ඒක තමයි අපේ මේ ලෝක දෙක අතර තියෙන එකම බාධාව. ඒක ගෙනාවට පස්සේ මං ඔය නයිට්ස්ලව විනාශ කරලා දානවා. මං ඒක අනිවාර්යයෙන් කරනවා වොයිඩස් උතුමාණනි. දැන් ළඟයිද? අපි කීයේ ඉඳලාද මෙහෙම දුවන්නේ? කවුරුත් ඒ කුළුණ හොයාගන්නේ නෑ. ඒක නිකම්ම කතාවක් විතරයි ඔයාලට තේරෙන්නේ නැද්ද? මං අහලා තියෙනවා සමහර ළමයි අවුරුදු ගාණක් ඒ ටවර් එක හෙව්වා කියලා. හැබැයි ඉතින් එයාලට හොම් වෙලා නෑ. ඒ මේ ඔයාලා ඒක දැක්කද? පොඩි විරුවෝ. සර්ෆ් එක්සෙල් නම් භාගයයි මාසයකට වඩා රෙදි සෝදයි. පොඩි විරුවෝ. වාව්. මං දැකලා නෑ මේ වගේ ලස්සන දෙයක් කවදාවත්. බලන්න මං මෙහෙම එකක් කවදාවත් දැකලා නෑ. ඒකේ තියෙනවා තෝරාගත් අයට පමණයි ඇතුල් විය හැකි වන්නේ. මේක නම් බොරුවක්ද කොහෙද? යාළුවනි අපි ඒක හොයාගත්තා. පளிඟු කුළුණ. වාව්. පළිඟු කුළුණ. ඒක ඇත්තක්. ඒත් මේක ඇරෙන්නේ නෑනේ. බෑ කිව්වේ කොයි ඇරුණේ? දැන් අපිට යන්නයි තියෙන්නේ. නේද? මෙතන තියෙන දේවල් මීට කලින් ඔයාලා කවුරු හරි දැකලා තියෙනවද? කවුද ඔයාලා? මොකටද ඔයාලා මෙහෙට ආවේ? ටවර් මෙයාලව එළියට දාලා දොර වහන්න. ටවර් මං ඔයාට කිව්වා මෙයාලව එළියට දාන්න කියලා. මේ තියෙන්නේ ගොර්මිටි බ්‍රේස්ලට් නේද? යාළුවනේ දැක්කද? මේවයින් තමයි නයිට් ක්ලබ් ගෙන්නන්නේ. ඔය කවුරුත් බ්‍රේස්ලට් වලට අත තියන්නේ නෑ. අපි ඔයා කියන දේ අහන්නේ මොකටද කියන්නකෝ? මොකද මං තමයි එයොකි. මං තමයි මෙහෙ ආරක්ෂා කරන්නේ. මීට අවුරුදු ගානකට කලින් ගොර්මිටි නයිට්ස්ලා වොයිඩස්ව පරාද කරපු වෙලාවේ මේ පளிඟුව හදලා එයාලා වෙනම ලෝකෙක හිර කරලා දැම්මා. කවදා හරි දවසක මේ පළිඟුවට ඉර එළිය වැටුන් නැති වෙලාවක වොයිඩස් ආපහු පහර දෙයි. ඒ වගේ වෙලාවක උදව්වට නයිට්ස්ලව ගෙන්නන්න තමයි ඔය බ්‍රේස්ලට් හදලා තියෙන්නේ. එතකොට මගේ වැඩේ තමයි ඔය බ්‍රේස්ලට් ආරක්ෂා කරන එක. ඔහොම ඉන්න. මොකද වෙන්නේ මේකට ආයේ එළිය වැටෙන්නේ නැතුව ගියොත් එහෙම? වැරදිලාවත් එහෙම වුණොත් නෑ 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 එපා. සූර්ය ග්‍රහණය. දැන් තමයි වෙලාව. අද අපි දිනන්නයි යන්නේ. යනවා. ගිහිල්ලා මට ඒ පළිඟුව අරගෙන එනවා. අනාවැකිය වැරදුනොත් මට පුළුවන් ගොර්මිටි නයිට්ස් ලව සදාටම කරලා දාන්න. ඔයාලා දැන් යන්න. අනාවැකිය හැටියට බ්‍රේස්ලට් පළඳින්න ඕන අය දැන් එයි. මට ඒ එන අයට මේ ගැන උගන්වන්න තියෙනවා. ඔව් ඔයාලට පේනවද මාව? යේ. මොකද්ද ඔයාලා මේ? ඔයාලට මේව පළඳින්න බෑ. ඔයාලා තාම පොඩි ළමයි. ඇත්තද? එහෙනම් බ්‍රේස්ලට්ස් මොකටද දන්නේ අපි ගාවට ආවේ නේද? දැන් අපි ඓතිහාසික වීරයෝ වෙන්න යන්නේ. හ්ම්. ඔයාලා ඕක දාගත්ත කියලා මොනා කරන්නද? ඔයාලා කොහොමටත් ඕක පාවිච්චි කරන්න දන්නේ නෑනේ. හරි ඉතින් අපිට ඉගෙන ගන්න පුළුවන් නේ. මගෙන් ගුටි කන්න නැතුව මට ඔය පළිඟුව දෙනවා. බැරි නම් කියන්න මමම ඇවිල්ලා ඔයාලගෙන් ඔය එක අරගන්න. ඔව් මෙයාටද මේ ග්‍රෙග් කියන්නේ? මං අහලා තිබ්බට නම් වඩා මෙයා ගොඩක් කැතයිනේ. ඔයාලා හැමෝම එයාගෙන් ඈත් වෙලා හිටියොත් හොඳයි. බය වෙන්න එපා. මං ඉන්නකම් මුකුත් වෙන්නේ නෑ. මේ බ්‍රේස්ලට් වලින් මට ලැබිලා තියෙන පවර් එකෙන් මම කතා කරනවා කේරියෝන්ට. අපි පෙන්නමු ෆයර් ටීම් එකේ පවර් එක. ඈ? ඒ මේකට මොකද්ද උනේ? අනේ මේ කවුරු හරි උදව්වට එනවද? නැත්තම් කන්නයි වෙන්නේ. පොඩි එකෙක් අතට දුන්නාම ඔය වගේ ඒවා ඔහොම වෙනවා මෝඩ ළමයා. ඔයා ඕක කරන්න ඕනේ මෙන්න මේ විදිහට. තේරුණා. මොකද්ද තේරුනේ? මේවා පාවිච්චි කරන්න කොහොමද කියන එක. ගෝර්මිටි පුරාණ නයිට්වරු රොක් ටීම් එක වෙනුවෙන් ඉදිරියට. මුලින්ම සටන් කරන්න කැරක් ඉදිරියට. අද කනවා. ආපොයි. නියමයි. ආපහු තව එකට නම් වෙච්ච එක නම් ලොකු සතුටක්. එහෙම නේද? ඔව් මෙන්න ඔයාලා මේ පුංචි. ඔව් අපි පුංචි ළමයි තමයි. ඒත් ඔයා මේ වෙලාවේ අවධානය දෙන්න ඕනේ අර පැත්තේ තියෙන අර ලොකුම ලොකු ප්‍රශ්නෙට නේද? අඳුරේ බලය. අමාරු ඈ. පර්වතවල බලය. හිතුවටත් වඩා හොඳ ඔප්ෂන්ස් තියෙන ලංකාවේ ලොකුම ඔන්ලයින් සර්ච් එක patpat.lk අදම සර්ච් කරන්න. ඉවරයි. නියමට කළා ඔයා. දාන්න පහ. ඔයා නම් නියම වැඩ්ඩෙක් නේ. අවධානයෙන් ඉන්න ළමයා. ඔයාලා අවධානය දෙනකොට තමයි අපිට සටන් කරන්න පුළුවන් වෙන්නේ. ඔයා කිව්වේ හොඳේ. ඔයාලට අවධානය දෙන්න පොඩි උන් ටික. ඔයාලා කොහොම මාව නවත්තන්නද? මේ වෙලාවේ ග්‍රෙග් කියන දේ හරි. මට සටන් කරන්න අමාරුයි. ඔයාලා මෙතනින් යන්න. අඳුරේ බලය. මෙහෙට එන්න. තව දොර අරින්න. මෙහාට එනවා. ඔව්. අපි කොහොම හරි මේ පளிඟුව ආරක්ෂා කරන්න ඕනේ. නැත්තම් වොයිඩස් එයාගේ මුළු ආමි එකම මෙහෙට ගෙනෙයි. නියමයි. ඕනුනේ මාව නවත්තන්නනේ. එහෙනම් බලාගන්න ඔහෙලට මොකද්ද වෙන්නේ කියලා. හරි. අපි ලෑස්ති. මොකද අපි කරන්නේ? ඔයාලට පුළුවන් එපා. ඒක මෝඩ අදහසක් වෙයි. ඒක කරන්න පුළුවන් හොඳම අයට විතරයි. ඔයාලට තාම ඒකට පුහුණුවක්වත් නෑනේ. අඩුම ගානේ මෝඩ වැඩක්වත් කරලා බේරෙන්න බැයිද? ඒරොන් කියන්නේ ඇත්ත. පුරුදු වෙන එක නම් අපිට පස්සේ කරන්න පුළුවන් නේ. හරි, අහගන්න එහෙනම්. බ්‍රේස්ලට් එකතු කරලා එකට අවධානය දෙන්න. එතකොට අපිට පුළුවන් මෙතනට ගොර්මිටි නයිට් කෙනෙක්ව කැඳවන්න. ඔයාලට තේරුණාද? මං තෝරන්න. අනේ මං තෝරන්න. මං තෝරන්නම්කෝ. කරලා බලන්න. වැඩේ වැරදුනොත් ඔයා තමයි හොඳේ. සෙට් වෙන අලුත් වෙනස. ගෝර්මිටි පුරාණ නයිට්වරු. වින්ඩ් ටීම් එකේ වේගයෙන්. රොක් ටීම් එකේ ශක්තියෙන්. අයිස් ටීම් එකේ බුද්ධිමත්කමින්. ෆයර් ටීම් එකේ ශක්තියෙන්. මුලින්ම සටනට ෆයර් ටීම් එක වෙනුවෙන් යන්න. කේරියෝන්. අඳුරේ බලය රහද බලනවා. ගිනි දැල්වල බලය! ඒක නම් නියමයි. ඒක නියමයි නේද? අවධානය දෙන්න ළමයා. ඔයාලා හැමෝම කල්පනාවෙන් ඉන්න ඕනේ. හැමෝම එකට අවධානය දෙන්න. ඔහෙලට බෑ මාව පරද්දන්න. මොකද ඔයාලා තාම පොඩි එවුන් ටිකක්. එයා කියන දේවල් අහන්න එපා. ඔයාට පුළුවන්. ඔයාලා නියමට කරනවා. ඩාකන් පරදින්නයි යන්නේ. කියන දේ අහලා යටත් වෙනවා වොයිඩස්ගේ සේවකයා. මම පරාජය පිළිගන්න කැමතියි කේරියෝන් උතුමාණනි. නියමයි. අපි දිනුවා. අපි මේ ග්‍රෙග්ව පැරද්දුවා. එල්ස්ටා පளிඟුව ආරක්ෂිතයි. අඳුරේ බලය! බලාගෙන. එපා! එල්ස්ටා පළිඟුව. දැන් කොහොමද ඔයාලා මාව පරද්දන්නේ කියනක බලන්න. මං ඔයාට අද හොඳ පාඩමක් උගන්වනවා කට්ටිය. ආයෙ නොඑන්නම එලවලා දාමු. නියමයි. අඳුරේ බලය! මං වොයිඩස්ව මතක් කළා කියලා කියන්න. ගිනි දැල්වල බලය! ඒ කියන්නේ අනාවැකිය ඇත්තක් වෙලා. වව්! ඔයාලට තේරෙන්නේ නැතිනේ මං කිව්ව දේ ඇත්ත කියලා. මෙයා තමයි දක්ෂයා. මගේ උතුමාණනි, මට බැරි වුණා ඔබතුමා ගාවට එල්ස්ටා පළිඟුව ගේන්න. හැබැයි මං ඒක විනාශ කරලා ආවේ. එල්ස්ටා පළිඟුව එහෙම විනාශ කරන්න බෑ මෝඩයෝ. තමුන් හිතාගෙන ඉන්නේ මං තොත්ත බබෙක් කියලාද? කොහෙන් හරි මට පළිඟුව ගේනවා. පළිඟුව ආය හදාගන්නකම් ඔයාලට ගොඩක් කල්පනාවෙන් ඉන්න වෙනවා. මොකද වොයිඩස් ආපහු වතාවක් පහර දෙයි. දිගටම එයා ඩාගන්ස්ලව මෙහාට එවයි. බ්‍රේස්ලට් තෝරගෙන තියෙන්නේ ඔයාලම ළමයිනේ. දැන් මේ රාජධානියේ වගකීම තියෙන්නේ ඔයාලගේ අතේ වීරයිනේ. අපි අඳුර.